Ceylon Property. Subscribe. සුබ අලුත් අවුරුද්දක් 2026 සියලුම දෙනාට. ඉතින් පන්නල පුරවරේ අක්කර 14ක වටිනා ඉඩමක් ගැන තමයි මේ වීඩියෝ එක සිලෝන් ප්‍රොපර්ටි අරගෙන ආවේ. අක්කර 14යි සින්නක්කර ඔප්පුවක් තිබෙන්නේ, සරුසාර පොල් අක්කර 13ක් සහ කුඹුර අක්කර 1ක් තිබෙනවා. ඉතින් කිසිදු ආපදා තත්ත්වයක් නෑ. ගෙඩි 8500ත් 9000ත් අතර ඉහළ අස්වැන්නක් දැනටමත් ලැබෙනවා අලුත් ගස් වලින්. ඉතින් ඉදිරියේදී අනිවාර්යයෙන්ම ඒ අස්වැන්න ඔබට වැඩි කරගන්නට හැකියාව අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඉඩමට පුළුල් මාර්ගය තිබෙනවා. කම්බි ඇද ආරක්ෂිත වැට සම්පූර්ණයෙන්ම තිබෙනවා. ඉඩම වටාම මුරගෙයක් සහ තවත් ගබඩා කාමරයක් තිබෙනවා. ස්ටෝර් රූම්ස් වගේ හදලා තිබෙනවා. ඉතින් කාමර පහක ඇටච් බාත්රූම් සමග kitchen dining living air condition කරපු සුපිරි 2 ස්ටෝරි හවුස් එකක් තමයි මෙම ඉඩමෙහි ඉදි කරලා තිබෙන්නේ. අයිතිකරු විසින් අලුතින්ම පන්නල පුරවරේ කුලියාපිටිය මාර්ගයට ඉතාම ආසන්නයෙන් තමයි මේ අක්කර 14 වටිනා දේපළ තිබෙන්නේ. විකුණුම් මිල කෝටි 10යි. සියලු දේ අයිතිකරු සමග සාකච්ඡා කරගන්න පුළුවන් සුපිරිම දේපළක්, සුපිරිම නිවසක් තිබෙන වටිනා ප්‍රොපර්ටි එකක් අරගෙන ආවා කෝටි 10කට පන්නල පුරවරෙන්. ඉතින් මෙම ලොකේෂන් එකේ අක්කරයක් අනිවාර්යයෙන්ම ලක්ෂ 70ට වඩා අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. ඉතින් මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. තවත් විශේෂත්වය වන්නේ අක්කර 10 15 ඉඩම් වල අනිවාර්යයෙන්ම හොඳට පොල් කැඩෙන ඉඩම් තිබෙනවා. නමුත් වටිනා නිවසක් නෑ. මේ නිවස සහ සියලු දෙයන්ග සම්පූර්ණ ප්‍රොපර්ටි එක කෝටි 10යි. ඉතින් ලොකු වාසියක් අරගෙන ඇවිල්ලා තියෙනවා. සැබෑ ගැනුම්කර මාතෘන් පමණක් කතා කරන්න සියලු දේ පහසුකම් සහිතව ඇති නිවස ගොඩක් වටිනවා. මොකද ඉදි කරලා තිබෙන්නේ ඉතාම කෙටි කාලයක් තුළ තමයි අවසන් කරලා තිබෙන්නේ වැඩ කටයුතු. ඔහුගේ අවශ්‍යතාවයට පමණයි, විදේශගත වීමක් නිසා පමණයි මේ වටිනා දේපළ විකිණීමට තිබෙන්නේ. බිංදුවයි හැත්තෑ හයයි එකසිය හතරයි අනූහතයි හැත්තෑ එක, බිංදුවයි හැත්තෑ හතයි අටසිය අනූහතරයි හතලිස් දෙකයි අනූ අට. අඩි 10 15 20 අතර තමයි සියලුම ගස් තිබෙන්නේ මෙම ඉඩමෙහි වගා කරලා තිබෙන්නේ. පොල් ගස් වල උස ප්‍රමාණය තමයි සඳහන් කරේ. කතා කරන්න thank you channel එක subscribe කරන්න. ඒ වගේම TikTok page එකකුත් තිබෙනවා. ඒකත් ඔබට ලබාගෙන properties බලන්න පුළුවන්. Thank you. අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. TikTok page එකටත් ඇවිල්ලා අපේ දේපළ පිළිබඳව විමසීම් කරන්න ඔබට හැකියාව තිබෙනවා.